සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවනේ. ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් ඊමණේ වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ Tron coin mining කරගන්න පුළුවන් සුපිරිම සයිට් එකක් යාළුවනේ. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට මේක රෙජිස්ටර් වෙනකොටම මෙයාලා Tron coin 35ක ප්‍රමාණයක් ලබා දෙනවා. ඒකින්ද ඔයාලට මේකේ කිසිම ඩිපොසිට් එකක් නොකර ඔයාලට ෆ්‍රී ලබා දෙන Tron වලින් මේකේ ප්ලෑන් එකක් බයි කරලා mining වෙන්න දාලා withdraw එක ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක ඇතුළතදී ඔයාලට කතා කරනවා මේක රෙජිස්ටර් වෙන්නේ කොහොමද, මේක වැඩ කරන්නේ කොහොමද, ඒ වගේම මේක විත්ඩ්‍රෝ එක ගන්න කොහොමද, මේ හැමදේම පැහැදිලිව ඔයාලට මම කතා කරනවා. ඒකින්ද වීඩියෝ එක ස්කිප් නොකර වීඩියෝත් එක්ක ඉවරන කලින් ඉඳලා හිටියොත් ඔයාලට මේ ගැන සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් යාළුවනේ පොඩි මතක් කිරීමක් තියෙනවා. ඉතින් මම මේක සතියකට විතර කලින් ඔයාලට ගෙනාවා LTC mining කරගන්න පුළුවන් සයිට් එකක් යාළුවනේ. ඉතින් ඒ වීඩියෝ එකේදී මම ඔයාලට live free plan එකේ live withdraw එකක් දාලා පෙන්නනවා Faucet එකට. ඉතින් ඒ withdraw එක සාර්ථකව ආවා. ඉතින් එහෙම දාලා තියෙද්දිත් යාළුවනේ ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා මේවා fake site, මේ වගේ මුදල් ගෙවීම් කරන්නේ නැහැ කියලා. ඉතින් එහෙම කමෙන්ට් කරපු යාළුවන්ට මට කියන්න තියෙන්නේ ඒක යාළුවගේ නොදැනුවත්කම, එහෙම නැත්නම් යාළුවගේ මෝඩකම කියලා විතරයි යාළුවනේ. මොකද මම community post එකක් දැම්මා මම මේකෙන් ගත්ත withdraw. ඉතින් එහෙම දාලා තියෙද්දිත් ඒ විදිහට කමෙන්ට් කරන්නේ ඇයි කියලා මට හිතා ගන්න බෑ. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ යාළුවනේ, ඉතින් අපි දාන මේ වීඩියෝස් වලින් අපිට ඔයාලට කියලා දෙන්න විතරයි පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාලා මේකේ සල්ලි හොයනවද නැද්ද කියන එක ඔයාලට ඔයාලගේ මහන්සිය කැපවීම මත තමයි තීරණය වෙන්නේ. ඉතින් කිසිම දෙයකින් නිකන් අපිට මුදල් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලගේ මහන්සිය සහ කැපවීම තියෙන්න ඕනේ. ඉතින් මේ මනි වලින් සල්ලි හොයන්න. ඉතින් ඒකත් මතක් කරේ යාළුවනේ. ඒ දාලා තිබ්බ කමෙන්ට් දැක්කම ඉතින් නිකම්ම ඉඳලා එහෙම මේ මනි ෆීල්ඩ් එකේ සාර්ථක වෙන්න බෑ කියන එක මතක් කරන්න ඕනේ. ඉතින් මේ මතක් කිරීම කරේ යාළුවනේ. මම අර කලින් සඳහන් කරා වගේ දාලා තිබ්බ කමෙන්ට් වලට උත්තරයක් විදිහට තමයි. ඉතින් මේක සුළු පිරිසකට තමයි අදාළ වෙන්නේ. ඉතින් අනිත් ගොඩක් අය මහන්සිලා වැඩ කරනවා. ඉතින් ඒක මට WhatsApp group එකෙන් එන කමෙන්ට් වලින් එහෙම බලා ගන්න පුළුවන්. හරිද යාළුවනේ, ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ notification නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ, වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ට මේ තොරතුරු දැනගන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට වීඩියෝ එකේදී ඇතිවන ගැටලු වීඩියෝ එක ගැන හිතන අදහස් අනිවාර්යෙන් පහළ comment section එක මතක ඇතුව comment කරන්න කියලා මතක් කරන ගමන් අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු යාළුවනේ මේ site එක ගැන හැමදේම. හරි යාළුවනේ, ඉතින් හැමදාමත් වගේ ඔයාලා පහල කමෙන්ට් කරන්න යන තැන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදියට පින් කරලා මම මේ සයිට් එකේ link එක දාලා තියන්න. ඉතින් ඒ link එක press කරලා ඔයාලට සාර්ථකව පහසුවෙන් ඔයාලට මේ ඉන්ටර්ෆේස් එකට එන්න පුළුවන්. ඉතින් මේක තමයි ඉන්ටර්ෆේස් එක යාළුවනේ. ඉතින් මේකේ රෙජිස්ටර් වෙන විදිය ඒ දේවල් කතා කරන්න කලින් මම කලින් ඔයාලට සඳහන් කරපු විදියට මම කලින් ගෙනාපු LTC mining site එකේ withdraw proof එක මම මුලින්ම ඔයාලට පෙන්නලා ඉන්න. ඉතින් මම Faucet pay account එකට යන්න මම ගත්ත withdraw ටික මුලින්ම ඔයාලට පෙන්නන්න. හරි, ඉතින් මම මගේ Faucet pay account එකේ ඉන්නේ. ඉතින් මම මෙතන deposit වලට යන්නම් මුලින්ම මේ විදිහට. හරි, ඉතින් මම මේ විදිහට පහලට එන්න යාළුවනේ. හරි, ඔයාලට පේනවා යාළුවනේ මෙන්න මෙතන ඔයාලට මේ පේන්නේ මම මේ Litecoin කියන අය site එකෙන් ගත්ත withdraws. ඉතින් මෙතන ඔයාලට පේනවා යාළුවනේ මේ දවසුත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයාලා free plan එකේ අපිට විඩ්‍රෝ ලබා දෙන්නේ 0.46ක ප්‍රමාණයක්. ඉතින් ෆ්‍රී ප්ලෑන් එකේ ඉතින් මම සම්පූර්ණ විස්තරය වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේ link එක description එකේ තියෙනවා, ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට පේනවා ඇති පැහැදිලිව මට මේ විඩ්‍රෝ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම ස්ටේටස් එක ක්‍රෙඩිට් විදිහට තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඒකින්ද මට මීට වැඩි යාළුවනේ මේ සයිට් එක ලොජික් කියලා ඔයාලට පෙන්වන්න වෙන ක්‍රමයක් නැහැ. ඉතින් මම මේකේ මේ ෆ්‍රී ප්ලෑන් එකේ විඩ්‍රෝ ගත්ත ප්‍රූෆ් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේක තවත් විශ්වාසවන්ත වෙන්න මම සයිට් එකටත් ගිහින් පෙන්වන්නම්. හරි යාළුවනේ, ඉතින් මේක තමයි මම කලින් ගෙනාවු Litecoin mining site එක. ඉතින් මම මේකේ ඔයාලට මෙතන මේ accounts කියන එකට ගිහින් පෙන්නන්නම් මම මේකේ ගත්ත withdraws. ඉතින් මේ විදිහට මම press කරා මේක. හරි, මම මෙහෙම පහලට එන්න. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මේකේ මේ දවසුත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන් දිනෙත් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේකේ මෙයාලා free plan එකේ දෙන්නේ මම කලින් සඳහන් කරා වගේ 0.46ක ප්‍රමාණයක්. ඉතින් ඔයක withdraws මේ ඔක්කොම ඔයාලට පේනවා paid කියලා මේ වැටලා තියෙනවා withdraw එක. ඉතින් මේ ඔක්කොම paid කියලා වැටලා තියෙනවා. ඉතින් මේක ඔයාලට පේනවා දිනේ 7:27 මම මේ වීඩියෝ එක කරන අද දවසේ මම දාපු මේ withdraw in progress කියලා තියෙන. ඉතින් මේක ටික වෙලාවකින් මගේ account එකට credit වෙනවා. ඉතින් යාළුවනේ මම ඔයාලට මීට වැඩිය මට මේ site එක ගැන ඔයාලට
පෙන්වන්න දෙයක් නැහැ යාළුවනේ. ඉතින් මේක 100% විශ්වාසවන්තව වැඩ කරන්න පුළුවන් සයිට් එකක්. ඉතින් ඒකයි මම මේ විදිහට ඔයාලට මේකේ මම ගත්ත වීඩියෝ ටිකක් පෙන්නුවේ. ඉතින් අපි දැන් යන් යාළුවනේ අපි අදගෙන ආපු සයිට් එකට. හරි යාළුවනේ මම කලින් සඳහන් කරා වගේ මේක තමයි සයිට් එක. ඉතින් link එක තියෙනවා මේ comment section එකේ පළවෙනි comment එකේ pin කරලා. ඉතින් ඒක press කරලා මේ site එකට එන්න. ඉතින් ඊට පස්සේ මුලින්ම ඔයාලා මෙන්න මෙතන මේ ඉදි තුන press කරලා ඉවරලා මේකේ මෙතන මේ login sign up කියලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතන මේ sign up කියන එක press කරගන්න මේ විදිහට යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ register form එකක් එනවා යාළුවනේ. ඉතින් මේකේ මුලින්ම ඔයාලගේ නම සඳහන් කරන්න යාළුවනේ මෙතන. ඊට පස්සේ මෙතන වැඩ කරන email address එක සඳහන් කරන්න. ඊට පස්සේ මෙතන හොඳ strong password එකක් දෙන්න. අකුරු ඉලක්කම් capital simple කවලම් විච්ච. මේ password එක නැවතත් මෙතන සඳහන් කරලා මෙන්න මේ මෙතන තියෙන මේ ඊතලේ press කරලා මේකේ ඔයාලා country එක select කරගන්න යාළුවනේ ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන reference code එකක් තියෙයි. ඒක ඒ විදිහටම තියලා මෙන්න මේ I agreed the terms and condition කියන මෙන්න මේ tick mark එක මෙන්න මේ විදිහට දාගෙන යාළුවනේ මේ register කියන button එක press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ account එකට සාර්ථකව register වෙනවා යාළුවනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ login කියලා button එකක් තියෙනවා. මෙන්න මේ විදිහට press කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා යාළුවනේ. මෙතන ඔයාලගේ ඔයාලා දීපු email address එකයි password එක සඳහන් කරලා මේ login කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලා account එකට සාර්ථකව log වෙනවා යාළුවනේ මේ විදිහට. හරි යාළුවනේ ඊට පස්සේ account එක ඇල්ලට ඔයාලා සාර්ථකව මේ විදිහට එනවා. ඉතින් මම මේකේ account එකක් හදලා තියෙන හින්දා තමයි යාළුවනේ කෙලින්ම මම මේ interface එකට එන්නේ. හැබැයි ඔයාලට යාළුවනේ මේකේ pin number එකක් එන්න කරන්න තැනක් අනිවාර්යෙන් ඉලක්කම් 5ක pin number එකක් එන්න කරන්න ඕනේ. ඉතින් ඒක මතක හිටින pin number එකක් වෙන්න ඕනේ යාළුවනේ. මොකද අනිවාර්යෙන්ම withdraw එක ගන්නකොට ඒ pin number එක මෙයාලා ඉල්ලනවා. ඒකින්ද අනිවාර්යෙන්ම ඒ pin number එක ඔයාලා එතෙන්ද සඳහන් කරන්න. මේ pin number එක සඳහන් කරලා update කරගන්න. update කරාට පස්සේ මේ pin number එක අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගන්න query ලියලා හරි ඒක ඔයාලා withdraw එක ගන්න වෙලාවේ අනිවාර්යෙන් ලබා දෙන්න ඕනේ. ඒකින්ද ඒ දේ හරියටම කරගන්න යාළුවනේ. ඉතින් මම ඔයාලට සඳහන් කරා මුලින්ම මෙයාලා මෙතන TRX 35ක ප්‍රමාණයක් අපිට ලබා දෙනවා කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති යාළුවනේ මේ TRX 35 ප්‍රමාණය මගේ account එකට මෙයාලා මේ විදිහට ලබා දීලා තියෙනවා purchase balance එක විදිහට. ඉතින් අපි තාමත් මේකට ආවට යාළුවනේ මේකේ වැඩ තාම පටන් ගන්න නැහැ. ඉතින් දැන් අපි වැඩ පටන් ගන්න නම් මේකේ අනිවාර්යයෙන්ම මේ පැකේජ් එක බයි කරගන්න ඕනේ. ඉතින් ඒකට මම කලින් සඳහන් කරා වගේ අපිට කිසිම වියදමක් දරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. යාළුවා මේ ලබා දෙන්න තියෙන Tron 35න් අපිට පැකේජ් එක බයි කරන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ පැකේජ් එක බයි කරන්නේ කොහොමද කියලා යාළුවනේ. හරිද යාළුවනේ ඒකට ඔයාලා මෙතන මේ ඉරි තුනක් තියෙනවා. ඒක ප්‍රෙස් කරගන්න මේ විදිහට මෙහෙම ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන හතරවෙනි ඉර තියෙනවා යාළුවනේ. මෙතන ඔයාලා buy graphic card කියලා එකක්. ඉතින් මේක ප්‍රෙස් කරගන්න මෙහෙම. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා යාළුවනේ. මේකේ ඉතින් පැකේජ් මෙයාලගේ ලොකු පැකේජ් ගොඩක් මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් අපිට මේකේ free දීලා තියෙන මෙන්න මේ මෙතන purchase balance එක තියෙන අපිට free හම්බෙච්ච TRX 35කින් ඔයාලට මෙන්න මෙතන පෙන්නනවා TRX 35 පැකේජ් එක. ඉතින් ඒක මෙන්න මෙතන මේ buy කියන එක press කරලා අපිට buy කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට press කරනවා යාළුවනේ. හරි ඉතින් ඔයාලට successful purchase by graphic card කියලා වැටලා තියෙනවා. ඉතින් අපේ මේ පැකේජ් එක සාර්ථකව buy කරගත්තා කියලා තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් දැන් අපි යන් යාළුවනේ ආපහු අපේ home එකට. ඉතින් අපි home එකට ආවට පස්සේ ඔයාලට වෙනවා යාළුවනේ මෙතන TRX මගේ purchase balance එක 0 වෙලා මෙතන withdraw balance එක විදිහට USD mining වෙන්න පටන් ගෙන තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මේකේ විස්තර ඔක්කොම සඳහන් කරගන්න පුළුවන්. මෙතන අපි buy කරපු graphic card එක සඳහන් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපේ mining speed එක ඒ විස්තර ඔක්කොම සඳහන් කරලා තියෙනවා. ඉතින් පහළට ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් total deposit ප්‍රමාණය, total withdraw ගත්ත ප්‍රමාණය, ඒ වගේම මෙතන මේ විස්තර ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම පහළට ආවට පස්සේ. ඉතින් මෙතන ඔයාලා active කරපු package වල විස්තර ඒ ඔක්කොම සඳහන් කරලා තියෙනවා. ඉතින් මම මේ දැන් අපිට ලබා දීපු මේ මුදලෙන් ලබාගත්ත ප්‍රමාණය මේ කාඩ් එක තමයි මේ පෙන්වන්නේ. ඉතින් පැකේජ් එක ඉතින් මේතන පහළට ආවත් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙයාලගේ මේ ඩිපොසිට් කරපු දේවල් වල විස්තර ඒ වගේම අන්තිමට ගත්ත විත්ඩ්‍රෝත්. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මෙතන TRX 96ක් 79ක් 58ක් 59ක් 51ක්. ඉතින් මේ විදිහට මෙයාලා මේකේ විත්ඩ්‍රෝත් දීලා තියෙනවා. ඉතින් ඒකින්ද මේකේ බය නැතුව යාළුවනේ වැඩ කරන්න පුළුවන්. විත්ඩ්‍රෝ දෙනවා හොඳ සයිට් එකක්. ඉතින් ඔය විදිහට පුළුවන් යාළුවනේ ඔයාලට මේකේ මුලින්ම account එක active කරගෙන ඉවරලා මේ විදිහට mine වෙන්න පටන් ගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා මේකේ මගේ mining වෙනවා කියලා. ඉතින් ඔය ක්‍රමයට තමයි මේකේ mining කරගන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව මෙයාලා මේකේ අපිට affiliate program එකක් දීලා තියෙනවා. ඉතින් මම ඒකත් ඔයාලට කියන්න. ඒකිනුත් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෝ මේකට අඳුනලා දීලා මේකේ income එකක් ගන්න. ඉතින් ඒකට මේ ඉරිතුණුවට press කරගන්න යාළුවනේ මේ විදිහට.
ප්‍රෙස් කළා මේ තුන්වෙනියට තියෙනවා මෙතන රෙෆරන්ස් කියලා එකක්. ඉතින් මේක මම ප්‍රෙස් කරන්නම් මේ විදිහට. හරිද? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ රෙෆරන්ස් සිස්ටම් කියලා එකක් ඇවිල්ලා ඇති. මෙන්න මෙතන ඔයාලගේ තියෙනවා රෙෆරල් ලින්ක් එක යාළුවනේ. ඉතින් මේ ලින්ක් එක ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න තමයි තියෙන්නේ. ඉතින් එහෙම ෂෙයා කරාට පස්සේ ඔයාලට ඒ යාළුවන්ගෙන් මයිනින් එකෙන් ඉන්කම් එකක් ඔයාලට ලැබෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලා මේ ලින්ක් එක ෂෙයා කරන්න ඔයාලා ගෲප් වල ඒ වගේම ඔයාලගේ සෝෂල් මීඩියා වල මේක ෂෙයා කරලා පුළුවන් තරම් යාළුවෝ මේකට හඳුන්වලා දෙන්න. එතකොට ඔයාලට ඒ යාළුවන්ගෙනුත් ඉන්කම් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔය ක්‍රම දෙකට තමයි යාළුවනේ මේකේ මේ අපිට earn කරගන්න තියෙන්නේ. ඉතින් USD විදිහට තමයි මේකේ මයිනින් වෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඒක Tron විදිහට එහෙම නැත්නම් USD විදිහටමත් වගේ wallet එකට withdraw කරගන්න. ඉතින් දැන් අපි මේ විදිහට මයින් කරගන්න එක කොහොමද withdraw කරන්නේ, minimum payout එක කීයද, ඒ විස්තර දැන් කතා කරමු යාළුවනේ. ඒකට ආපහු මේ ඉරිතුණුට යන්න ඕනේ මේ විදිහට. ගිහින් ඉවරලා මෙතන මේ withdraw කියලා option එකක් තියෙනවා. මේක press කරගන්න යාළුවනේ. හරිද යාළුවනේ? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතන මුලින්ම සඳහන් කරලා තියෙනවා යාලා ඔයාලට withdraw කරගන්න ඕනි මොන වගේද කියලා. ඉතින් මෙතන Tron තියෙනවා, Ethereum තියෙනවා, USDT තියෙනවා. ඔයාලට මේ කැමති ඕනි මේකට මේක withdraw කරගන්න පුළුවන්. ඉතින් මෙතන පහළට එනකොට මෙයාලා සඳහන් කරලා තියෙනවා TRC20 ඕනිම network wallet address එකක් මෙතෙන්ට ඇතුළත් කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම network free එකක් අය කරන්නේ නැහැ කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. minimum withdraw එක TRX නම් TRX 52කින් ගන්න පුළුවන් කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේක ගොඩාක් ඉක්මනට මයිනින් වෙනවා යාළුවනේ. මොකද අපි TRX 35ක් අපිට ලබා දීපු එකෙන් තමයි මේ පැකේජ් එක ගත්තේ. ඒකින්ද පැකේජ් එක බයි කරලා තියෙන ඉඳ ඉක්මනට මේක මයිනින් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන යාළුවනේ මෙතන ඔයාලගේ balance එක පෙන්වන withdrawal balance එක. ඊට පස්සේ මෙතනට ඔයාලට තියෙන්නේ ඔයාලගේ TRX address එකක් ලබා දීලා ඉතින් Tron link pro හරි trust wallet හරි address එක ලබා දීලා මෙතන withdraw amount එක කියන්නේ ඔයාලගේ මෙතන මේ TRX 52කට වඩා වැඩි වුණාට පස්සේ මෙන්න මෙතෙන්ට amount එක සඳහන් කරලා මේ payout කියන බටන් එක press කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට සාර්ථකව ඔයාලගේ wallet එකට මේක withdraw එක ලබා දෙනවා. ඉතින් ගොඩක් හොඳ site එකක් යාළුවනේ. ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාලා මේක වැඩ කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ මේ USD මයිනින් වුණාට ඔයාලට Tron විදිහට ගන්න ඕන නම් පොඩි දෙයක් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් මෙතන මේ ඉරිතුණුවට press කරලා ඔයාලා මෙතන මේ convert කියන බටන් එකක් තියෙනවා. ඉතින් මේක convert කියන එක මේ විදිහට press කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වගේ තැනකට load වෙයි. හරි. ඉතින් මේ වගේ තැනට ආවට පස්සේ ඔයාලට යාළුවනේ මේක ඔයාලට Tron විදිහට නම් මේකෙන් ගන්න ඕනේ. ඔයාලට අනිවාර්යයෙන් මේක USD amount එක මෙතන සඳහන් කරලා convert කරගන්න ඕනේ Tron විදිහට. ඉතින් මෙතන මෙයාලා සඳහන් කරලා කියන Tron එකක් කියන්නේ USD 0.05 කියලා. ඒ කියන්නේ USD එකක් mining කියන්නේ Tron coin 17ක් කියලා. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ ඉක්මනටම ඔයාලට මේකේ මේ ප්‍රමාණය Tron 52 හොයාගෙන මේකේ withdraw එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට USD 3ක් mining වුණාට පස්සේ මේක convert කරගෙන ඔයාලට මේක withdraw එක ගන්න පුළුවන්. ඉතින් ඉක්මනටම ඔයාලට මේකේ withdraw එක ගන්න පුළුවන් යාළුවනේ. ඒකින්ද අනිවාර්යෙන් මේකේ වැඩ පටන් ගන්න withdraw එක ගන්න කියලා මතක් කරනවා. ඉතින් මමත් මේකේ withdraw වීඩියෝ එකක් ඉස්සරහට ගේන්නයි යාළුවනේ. ඉතින් මම හිතනවා මේ සයිට් එක ගැන සම්පූර්ණ අවබෝධයක් ඔයාලට ලැබෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න යාළුවනේ. ඔයාලා තාමත් SL Pancha අතිත් එක්ක එකතු වෙලා නැත්තම් මේ වගේ අලුත්ම වීඩියෝ බලන්න ඔයා කැමති නම් අනිවාර්යෙන් පහළ තියෙන රත්පාල subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක all කරලා තියාගන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න යාළුවන්ට මේ තුරු තුල දැනගන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම මතකතුව පහළ comment section එකේ comment කරන්න කියලා මතක් කරන ගමන් අතට ගිහින් එන්න යාළුවනේ. ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.